කොහොමද? සුබ දවසක්. අද අපි Pico Trail Stage 2 එක කරන්න බලාපොරොත්තු වෙනවා. අපි ඇත්තටම ඉන්නේ ගල. ට්‍රේල් එක ඇත්තටම පටන් ගන්නෙ ඇත්තටම ගල ටවුන් එකෙන්. අපි ගල ටවුන් එක පහු කරලා පොඩි දුරක් ඇවිල්ලා තියෙන්නේ. මට පිටිපස්සෙන් තමා ගල ටවුන් එක තියෙන්නේ. මෙතනින් තමා අපි පටන් ගන්නෙ. Pico Trail stage 2 එක ඇත්තටම ගලහා ඉඳලා ලූල් කඳුරට යනකම් තියෙන්නේ කිලෝමීටර් 15ක් විතර තියෙනවා. බොහොම ලස්සන පැත්තක් කියලා තමයි කියන්නේ. අපි යන ගමන් කතා කරමු. මේ හරි ඇත්තටම මේ තේවතු තමයි තියෙන්නේ. ඒක ඉන්නා Hindu භක්තිකයෝ ගොඩක් ඉන්නවා. පසුබිම් ඇහෙන ඇති මේ කෝවිලක සංගීතය. අපි දැන් කිලෝමීටර් 2ක් විතර අපේ ට්‍රෙක් එක ඉවර කරලා තියෙන්නේ. මේ පිටිපස්සෙන් තියෙන්නේ කටුසු කොන්ද. අපි ස්ටේජ් 1 කරනකොට මේක අද්දරින් තමයි ආවේ. අපි දැන් යන්නේ ලොකු කන්දක. අමාරුවක් නෑ උදේම පටන් ගත්ත නිසා. යන ගමන් කතා කරමු. ලූල් කඳුර කියන්නේ ලංකාවේ ඉතිහාසයේ වැදගත් තැනක් තියෙන ප්‍රදේශයක්. ලංකාවේ පළවෙනි තේවත්ත ලූල් කඳුර තමයි ස්ථාපනය කළේ. අපි දැන් ඉන්නේ අපේ ට්‍රෙක් එකේ පළවෙනි රෙස්ටින් පොයින්ට් එක. තාව පොඩි ෂෙඩ් එකක් තියෙනවා. මෙතනින් පොඩ්ඩක් රෙස්ට් කරලා අපිට යන්න පුළුවන්. Pico Trail එක ගැන දැනගන්න ඕනේ කට්ටිය මගේ පළවෙනි වීඩියෝ එක බලන්න. මම කොහෙන් හරි දාන්න එකේ ලින්ක් එක. ඒකේ තියෙනවා ගොඩක් විස්තර Pico Trail එක ගැන. දැන් ඇත්තටම ලැබුණ තොරතුරක් අපිට මෙතෙන්දී හම්බ වුණා. මේකේ ගයිඩ් කෙනෙක් අගෝස්තු මාසයේ වෙනකොට Pico Trail එකට අය කරන්න පටන් ගන්නවා. දැනට එයා කියන විදිහට එක්කෙනෙකුට ඩොලර් 10ක් තමා ගාන. මේක ලෝකල්ස්ලට මේකම වෙයි මේ ගානම ගෙවන්න වෙයිද කියලා තාම ෂුවර් නෑ කියලා තමා දැනගන්න ලැබුණේ. කොහොම වුණත් මේ දවස්වල ලෝකල්ස්ලට මේ ඩොලර් 10යි ගාන අඩු කරගන්න ඩිස්කෂන්ස් යනවා කියලා තමයි එයා කිව්වේ. ඉතින් හයිකින් කරන කට්ටිය පුළුවන් නම් අගෝස්තු වලට කලින් ඇවිල්ලා යන්න එන්න. ලූල් කඳුර කියන්නේ ලංකා ඉතිහාසයේ වැදගත් ස්ථානයක්.
ලූල් කඳුරයි ජේම්ස් ටේල කියන්නේ එකට බැඳිච්ච නම් දෙකක්. ජේම්ස් ටේල අවුරුදු 17 දී තමයි ලංකාවට එන්නේ. ඇවිල්ලා 1967 පටන් ගන්නවා ලූල් කඳුර ටී ප්ලාන්ටේෂන් එක. එතකොට මේ ටී ප්ලාන්ටේෂන් එක පටන් ගන්න ඒ දවස්වල ඇත්තටම ලූල් කඳුරේ තිබ්බේ කෝපි වගා කරලා ලංකාවේ කෝපි වලට රෝගයක් වැළඳෙනවා. ඒකින්ද කෝපි ලංකාවෙන් විනාශ වෙලා යනවා. ඒ කතාව ගොඩක් කට්ටිය දන්නවා. ඒ වෙනුවට තමයි පර්යේෂණාත්මක විදිහට ලංකාවට අඳුන්ලා දෙන්නේ. තේ විධිමත් විදිහට කරපු පළවෙනි අවස්ථාව තමයි ලූල් කඳුරේ ජේම්ස් ටේලර් තේ වත්ත පටන් ගන්න. එතකොට ජේම්ස් ටේලර් තමයි ලංකාවේ පළවෙනි තේ වත්ත පටන් ගන්න. අපි දැන් මේ ඉන්නේ කල්ලුමලේ ගමේ. පසුබිමින් ඇහෙනවා ඇති ගමේ සද්දේ. මේ තමයි ඇප් එක. මේක බලාගෙන තමයි අපි ඉදිරියට යන්නේ. අපි මේ වගේ ගම්මැදී යනකොට මේ ගම්වල ඉන්න මිනිස්සුන්ගේ ජීවිතයට පෞද්ගලිකත්වයට බලපෑම් නොකර අපේ පාඩුවේ යන්න අපි වග බලා ගන්න ඕනේ. මේ මට ස්ටික්ස් එකක් දෙන්න. ස්ට්‍රෝබෙරි එකක්. කීයද ඒක? පොවඩෝරි කිව්ව. මේක. පොස්පාට් එක. 1 අපි ලෙමන් ග්‍රාස් කියලා කියන්නේ කෑම වලට දාන සේර. අන්න ඒ සුවඳ මේ යායම හරිම සුවඳයි. මේ වීඩියෝ එකෙන් සුවඳ බලන්න පුළුවන් නම් පුදුම සුවඳක් තියෙන්නේ. මේ හරියට කියන්නේ සුදුවැල්ල ජනපදයේ කියලා. ගස් නැහැ. හේවණක් නැහැ. ඒ නිසා හවුව වැඩි. තව පොඩි දුරකින් අපි දෙල්තොට නගරෙට ලං වෙනවා. මේ බලන්නකෝ කඳු වැටිය. එක්කෙනාට මේ හයිකින් කරන්න හේතු තියෙනවා. සමහර කට්ටිය විනෝදිත කරනවා, සමහර කට්ටිය සෞඛ්‍ය ගැන හිතලා කරනවා. ඒ මොනවා කරත් අපි දැනගන්න ඕනේ තමුන්ගේ ආරක්ෂාව, පරිසරය ආරක්ෂාව, මේ ට්‍රේල් එකේ රකගන්න කුටිම කිව්වොත් එම යන තැන අල කරන්නේ නැතුව ඉන්න අපි හැමෝම හිතා ගන්න ඕනේ. තාම ඊකෝ ට්‍රේල් එකේ නම් එහෙම හැදි වෙලා නැහැ. නමුත්
අපි දන්නවනේ ලංකාවේ කට්ටිය ට්‍රිප් යන හැටි. මේක ට්‍රිප් එකක් කරගන්න එපා. එහෙම ට්‍රිප් ක්‍රවුඩ් වලට සුදුසු තැනක් නෙවෙයි මේක. තමුන් පරිසරයට ආදරයක් නැත්තම් තමුන් ගේන දේවල් ආපහු ගෙනියන්න විනයක් නැත්තම් මේ වගේ ට්‍රේල්ස් එන්නේ නැති එක තමයි හොඳ. ඔය ඇතින් පේන්නේ කටුසුකොන්ද. ස්ටේජ් වන්නේ කරනකොට ඕක අද්දරින් තමයි අපි එන්නේ. ඔන්න අපි දැන් දෙල්තොට නගරට ඇවිල්ලා තියෙන්නේ. අපි දැන් ඉන්නේ මේ දෙල්තොට ආදිශී ලේකම් කාර්යාලයේ ගාව. මේක යටින් තමයි පාර වෙట్లా තියෙන්නේ. අපි දැන් දෙල්තොට නගරය හරහා ගමන් කරනවා ලූල්කඳුර දක්වා. දෙල්තොට ටවුම පහු කරගෙන අපි දැන් යනවා මෙන්න මේ පයිනස් වගාව හරහා තමයි යන්න යන්නේ. සෑහෙන කන්දක් තියෙනවා මෙතනත්. අපි දැන් මේ පයින් වගාවක් මැදින් යන්නේ. මේ පයින් කොළ නැත්නම් පයින් වීඩ්ස් බිමට වැටිලා මේ මෙතන පාරක් අතරම් පේන්නේ නැහැ. පාර වැහිලා තියෙන්නේ. නමුත් ගස් වල සලකුණු කරලා තියෙනවා. තීන්ත ගාලා මග සලකුණු කරලා තියෙනවා. ඒක නිසා හොඳයි. නැත්තම් පාරක් කියලා අඩිපාරක් මෙතන පේන්නේ නැහැ. තාම මේ පයිනස් කැලීමේදී යනවා. ලොකු කන්දක් තියෙන්නේ. අද පෝය දවස. සමහර කට්ටිය මේ මම සාමාන්‍යයෙන් පෝය දවසට මේ වගේ ගමනක් යොදා ගන්නවා. සමහර කට්ටිය මට කියලා තියෙනවා මේ පෝය දවසට ගමන් යන්න නැතුව වෙන දවසකට දාගන්න කියලා. මේ පොඩි දවසට ඉන්න අපේ වැඩක් කරගන්න කියලා. ඒත් ඉතින් මේ වගේ ගමනක් ආවම ඇත්තටම පහුගිය හයික් එකේදීත් මම කිව්ව දෙයක් තමයි. ඒක නිකන් මේ භාවනාවක් වගේ. ඉත එක තැනකට එනවා. අනිත් තියෙන සියලුම දේවල් අමතක කරලා පය ගානකට අපි යන ගමන ගැන ફોકસ කරංග. මේ වටේ තියෙන පරිසරය විඳින්න, කුරුල්ලෝ බලන්න, කුරුල්ලන්ගේ ශබ්දය අහන්න, මේ දැනෙන වෙහෙස පවා එක්තරා විදිහක මත්නම් ફોકસ එකක්. ඒක නිසා මේ මට නම් මේක මේ හරි සැහැල්ලුවක්. මං හිතන්නේ සමහර කට්ටිය ඉන්නවා මං වගේ.
මේ වගේ හයිකින් එන්ජොයි කරන. අපි දැන් ඉන්නේ මේ යටපේන දෙල්තොට නගරය. මේ කඳුපන්ති වල මේ මැද තියෙන්නේ මැදමහනුවර කන්ද. ඊට වම් පැත්තේ තියෙන්නේ නකල්ස්. In and around Lulkondra, it's called in Deltota, in the vicinity of that, probably about 10 miles or 15 miles away from that estate. That's where James Taylor first started commercial coffee plantation. I think James Taylor's manager, he's the one who encouraged James Taylor to plant the tea in Lulkondra estate on commercial scale. They planted 17 acres of tea, and about 3 years' time, they started harvesting that. That was the genesis of the tea industry in Sri Lanka. අපි දැන් ඉන්නේ උලන් ඇල්ල රොකේ ගාව. මෙතන හොඳ view point එකක්. සම්පූර්ණයෙන්ම පල්ලේ සහ අවට හොඳට පේන තරක්. මගේ පොඩි වෙනසක් පේනවා. තොප්පිය වෙනස් කරා. තොප්පිය වෙනස් කරා නෙමෙයි, මේක මේ දෙපැත්තම දාන්න පුළුවන් තොප්පිය. මම මතක නෑ මේක කොහෙන්ද ගත්තේ කියලා. එමාට මාරම කම්ෆර්ටබල් තොප්පියක් මේක. මේ වගේ ගමන් වලට නියමයි. දැන් යන්නේ ඇත්තටම ෆොරස්ට් ඩිපාර්ට්මන්ට් එකට අයිති කැලයක් මැදින්. අපි යනවා ජේම්ස් ටේලර් සීට් එක බලන්න. ඒ අස්සේ පීකෝ ට්‍රේල් ඇප් එකෙන් මැසේජ් එකක් දෙනවා අපි ට්‍රේල් එකෙන් පිට පැන්නා කියලා. ඇත්තටම අපි දැන් ට්‍රේල් එකෙන් පිට ඉන්නේ. ඒ වෙලාවට ඇප් එකෙන් නොටිෆිකේෂන් එකක් දෙනවා අපි ට්‍රේල් එකෙන් පිට පැනලා ඉන්නේ කියලා. දැන් අපි ගමනේ අවසානට ලඟ වෙලා ඉන්නේ. අපි දැන් දුරු කඳුරට කිට්ටු වෙනවා. හිතුවට වඩා ටිකක් වෙලාව ගියා. හිතුවට වඩා ටිකක් අමාරුයි. නමුත්
මම ගිහිලා තියෙන හයික්ස් වලින් හොඳම එකක්. පුළුවන්කමක් තියෙනවා නම් ඔයාලත් එන්න. මාර එක්ස්පීරියන්ස් එකක්. හොඳම එක්ස්පීරියන්ස් එකක්. එහෙනම් ඊකෝ ට්‍රේල් එකේ තව ට්‍රේල් එකකින් ආයෙත් හම්බෙමු.